1987 13 වෙනි බහුවර්ණ ප්‍රශ්නය. සිංක් දෙක දන යන ඉලෙක්ට්‍රෝඩයේ විභවය සිංක් දෙක දන යන සාන්ද්‍රණය සමග විචලනය වීම සම්බන්ධව මින් කුමන ප්‍රකාශය සත්‍යද? සිංක් තහඩුවක් සිංක් දෙක දන යන අඩංගු ද්‍රාවණයක් තුල ගිල්වීමෙන් තමයි අපිට ලැබෙන්නේ සිංක් ඉලෙක්ට්‍රෝඩයක්. එතකොට මේ ඉලෙක්ට්‍රෝඩයේ පවතිනවා සමතුලිතතාවක්. සිංක් දෙක දන යන ඉලෙක්ට්‍රෝන ලබාගෙන සිංක් බවට පත්වීමේ සමතුලිතතාව මේ ඉලෙක්ට්‍රෝඩයේ පවතිනවා. එතකොට මේ සමතුලිතතාව මත තමයි තීරණය වෙන්නේ තහඩුවේ අතිරික්ත ඉලෙක්ට්‍රෝන ප්‍රමාණය සහ ද්‍රාවණයේ පවතින අයන ප්‍රමාණය. එතකොට මේ සමතුලිතතාව වෙනස් වෙනකොට සිංක් තහඩුවේ අතිරික්ත ඉලෙක්ට්‍රෝන ප්‍රමාණය සහ ද්‍රාවණයේ පවතින සිංක් දෙක දන යන ප්‍රමාණය වෙනස් වෙනවා. එතකොට සිංක් තහඩුවේ තියෙන අතිරික්ත ඉලෙක්ට්‍රෝන ප්‍රමාණය සහ ද්‍රාවණයේ පවතින සිංක් දෙක දන යන ප්‍රමාණය වෙනස් වුනහම ද්‍රාවණය සහ සිංක් තහඩුව අතර පවතින විභවාන්තරය වෙන විදිහින් කිව්වොත් ඉලෙක්ට්‍රෝඩ විභවය වෙනස් වෙනවා. එතකොට මේ සමතුලිතතාව වෙනස් වන විදිහ අනුව තමයි තීරණය වෙන්නේ ඉලෙක්ට්‍රෝඩේ විභවය වෙනස් වන විදිහ. එතකොට සමතුලිතතාවයක සිදුවන වෙනස අපිට පුළුවන් ගුණාත්මකව පැහැදිලි කරන්න ලේ චැටලියර් මූලධර්මය පාවිච්චි කරලා. එතකොට ලේ චැටලියර් මූලධර්මය පාවිච්චි කරලා සමතුලිතතාවයේ සිදුවන වෙනස තේරුම් ගත්තාම අපිට ඉලෙක්ට්‍රෝඩ විභවයේ වෙනස් වන විදිහ ගැන අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඒ අනුව 4 වෙනි පිළිතුරට දීලා තියෙන ලේ චැටලියර් මූලධර්මයේ මගින් එම විචලනය ගුණාත්මකව අවබෝධ කරගත හැකිය කියන ප්‍රකාශය සත්‍යයි. ඒ අනුව මේ ප්‍රශ්නෙට නිවැරදි පිළිතුරු විදිහට අපි ලකුණු කරන්න ඕනේ අංක 4.